തിരുവാൻ സാന പിങ്വാ സ്വാമിൻ വഹാൻസ് സൂതാപന്ന ഊവയക്കു അതിം പഞ്ചശീലിയെ ബിന്ദിന്ന പുലുവാന്ത് കാവണിക്കുമി പഹദാ ദിന്ന പിങ്വാ സ്വാമിൻ വഹാൻസ് തിരുവാൻ സാനയ കീല സതും മരീമ സുരകാം കിരീമ കാമേവാ അഥവാ ഹെസരീമ ബുരുക്കീമാദി ദശാകുശല കർമ്മ പതവലി පිංවත්න අදත්තාධානය කාමය සුමිච්චාචාරය මුසාවාදී පිසුනාවාචයේ පරුසාවාචයාදී කර්මපත හතාක්ම ලෝභමූල හිත්තලින් කෙරෙන්නේ. ඒ ලෝභමූල සිත්වලින් සිත් හතරක් දිට්ටිගත සම්පයුත්ත හිත් හතර නැත්තටම නැති කළදානව සූහන් මාර්ග හිතකින්. ඒවාගේ විචිකිච්ඡා සම්පයුත්ත හිතත් නැති කරනවා. අනේ සිත් තිබුණාට ඒ සිත්වලට කරන්න පුළුවන් අපාය ගමනීය ශක්තියත් නැති වෙලා යනවා. ඒවාගේ දෙන්න පුළුවන් චෛතසිකවල ස්වභාවය වෙනස් වෙනවා. ඒ කියන්නේ අපාය ගමනීය ශක්තිය නැති වෙලා යනවා. ඒ කියන්නේ සෝවහන් වූ කෙනෙක් අතින් පංචශීලී බිඳින්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. පංචශීලී බිඳින්නේ නැහැ. සෝහං ඌතුමන් වහන්සේලාගේ කැමැතිවන රකින්න ආසවන හිත නිතරම බරව තියෙන රකින්න සීලයේ වෙන්නේ පංච සීලයේ ඒක ආර්යකාන්ත සීලයේ නැත්නම් ආර්යයන් වහන්සේලා වැඩි වශයෙන් කැමැතිවන සීලයයි.